මේ තියෙන්නේ ඔටෝමේකර් අපි ළඟදි හදපු බස් මොඩල් එකක්. මේ බස් මොඩල් එකේ රිවිව් එකක් අපේ චැනල් එකෙන් ඉස්සරහට ඔයාට බලා ගන්න පුළුවන්. කොහොම හරි මේ බස් ආකෘතිය කිලෝ 5ක් වගේ වෙන බස් එකක්. ඒ වුණාට මේක රිමෝට් කන්ට්‍රෝල් විදිහට තමා හදලා තියෙන්නේ. ඉතින් එච්චරද? එච්චර නම් නෙමෙයි. මේකේ තව ඩිස්කෝ ලයිට් වගේ දේවල් තියෙනවා. එතකොට ඒ දේවල් ඇත්තටම වැඩ කරන විදිහ ඔයාට බලා ගන්න පුළුවන් ලේසර් කට් කරපු කොටස් වලින් වගේම 3D print කරපු කොටස් වලින්. තවත් විශේෂම දෙයක් තමයි මේ බස් එක සම්පූර්ණයෙන්ම ස්ටිකර්ස් කරලා තියෙන්නෙත් මේ බස් එක ඉල්ලපු කස්ටමර්ගේ රික්වෙස්ට් එක මත. ඉස්සරහින් කහ පාටින් පටන්ගෙන රතු පාටින් ඉවර වෙන විදිහට තමයි මේ බස් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මෙච්චර මේ මොඩිෆිකේෂන්ස්, පාර්ට්ස්, ස්ටිකර්ස් වගේ දේවල් ඔයා බස් ආකෘතියක් හදනවා නම් ගන්නෙ කොහෙන්ද? ඒවා ගන්න තියෙන හොඳම තැන තමයි ඔටෝමේකර් ප්‍රයිවට් ලිමිටඩ් කියලා කියන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් ඔටෝමේකර් අපේ අලුත්ම නම්බර් එක සේව් කරලා තියාගන්න. අනිවාර්යෙන්ම ඔයත් මේ වගේ නිර්මාණයක් කරන වෙලාවට අපේ උදව් ඕනි වෙයි. සාමාන්‍යයෙන් දින දෙකක් හෝ තුනක කාලයක් ඇතුළත ඔයාට පුළුවන් ඕනිම කොටසක් හෝ ස්ටිකර්ස් වගේ දේවල් ඔයාගේ නිවසටම ගෙන ගන්න. එහෙමනම් අදට ගිහින් එන්නම්. සුබ දවසක්..